යාළු හැමෝම පිළිගන්නවා අපේ අද වීඩියෝ එකට. අපි අද මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන අපේ ෂොප් එකේ ලොකේෂන් අප්ඩේට් එකක් ගැන ඔයගොල්ලන්ට කියන්න තමයි. ගොඩක් අයට තිබ්බ ප්‍රශ්නයක් තමයි අපේ ෂොප් එක කොහෙද තියෙන්නේ කියලා. අපි ඒකට සොලියුෂන් එකක් හැටියට තමයි මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පොඩි හැඳින්වීමක් කරන්න ඔයගොල්ලන්ට අපේ ෂොප් එක කොහෙද තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට සාමාන්‍ය යාළුවනේ කිරිබත්ගොඩ පැත්තේ ඉඳන් එනවා නම් සාමාන්‍ය අපේ ෂොප් එකට තියෙන කිලෝමීටර් 3ක් 4ක් වගේ තමයි කිරිබත්ගොඩ පැත්තේ ඉඳන් එද්දි මාකොළ හන්දියෙන් දකුණු අත පැත්තට දාලා ඔයගොල්ලෝ එද්දි ඔයගොල්ලන්ට මේ විදිහට කහ පාට බෝඩ් එකක් පේනවා පාර හරහා. හරියට මේ බෝඩ් එක ගාව තමයි ෂොප් එක තියෙන්නේ. වම් අත පැත්තේ. ඒ වගේම ඔයගොල්ලන්ට කඩුවෙල පැත්තෙන් එන්නත් පුළුවන්, බීගම පැත්තෙන් එනවා නම් මේ සයිඩ් එකෙන් තමයි එන්න ඕනේ. හයිවේ එක එන කට්ටියටත් කඩුවෙලෙන් බැහැලා එන්න පුළුවන් මේ සයිඩ් එකෙන් එනකොට. ඒ පැත්තෙන් එනවා නම් බස් එකක ඔයගොල්ලන්ට හයිවේ එකෙන් බැහැලා කඩුවෙල බස් එකේ නැගලා හරියටම මෙතන බස් හෝල්ට් එක තියෙනවා අපේ. මෙතනින් බහින්නත් පුළුවන්. හරියටම ෂොප් එක තැනත් ඔයගොල්ලෝ ලොකේෂන් එක හොයාගන්න ලේසි. ඔයගොල්ලන්ට බඩලන්ද කැම්ප් එක තියෙනවා මෙතන ඉස්සරහා. හරියටම බඩලන්ද කැම්ප් එකෙන් පාරෙන් එහා පැත්තේ තමයි අපේ ෂොප් එක තියෙන්නේ. තියෙනවා ඔයගොල්ලන්ට බඩලන්ද කැම්ප් එක තමයි අපිට ළඟම කියන්න පුළුවන් ලොකේෂන් එකට තියෙන්නේ. ගොඩක් අය දන්නවා බඩලන්ද කැම්ප් එක කිව්වම. හරියටම පාර තියෙනවා මෙතන ඉස්සරහා. පාරෙන් එහා පැත්තේ තමයි අපේ ෂොප් එක තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන. ඔතන තමයි අපේ ලොකේෂන් තියෙන්නේ. අපි ඔයගොල්ලන්ට Google Map එකෙන් උත් හරියටම සර්ච් කරන හැටි වීඩියෝ එකක් දෙන්නම් මේකේ අන්තිමට.